ඔබේ නිවසේ හැමතැනම දකින පුංචි කුහුඹුවන් ගැන ඔබ නොදන්නා රහස් තියෙනවා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ඔන්න එහෙනම්. අංක 1. පෙනහළු රහිත ජීවිත. කුහුඹුවන්ට අපිට වගේ පෙනහළු නැහැ. ඔවුන් ආශ්වාස ප්‍රශ්වාස කරන්නේ නැහැ. ඔවුන් ආශ්වාස ප්‍රශ්වාස කරන්නේ ඔවුන්ගේ ශරීරය පුරා තිබෙන කුඩා සිදුරු මාර්ගයෙනි. ඒ වගේම ඔවුන්ට කන් පිහිටා නැත. ඔවුන් ශබ්ද හඳුනාගන්නේ පොළවේ ඇතිවන කම්පන හරහායි. අංක 2. ලෝකයේ බර හා කුහුඹුවන්. ඔබ දන්නවද ලෝකයේ ඉන්න මුළු මිනිස් සංහතියේම බරට සමාන බරක් මේ මුළු ලෝකයේම ඉන්න කූඹි ගහනයටත් තියෙනවා. අපි කොතරම් යෝධයෝ වුවත් කුහුඹුවන් සංඛ්‍යාව අපිට වඩා ගොඩක් වැඩි. අංක 3. සුවිශේෂී නින්ද. කුහුඹුවන් කවදාවත් නිදාගන්නේ නැහැ කියලා මතයක් තිබුණත් ඇත්තටම ඔවුන් කරන්නේ දවසට සිය වතාවකට වඩා ඉතා කෙටි වේලාවක කුඩා නින්දවල් ලබා ගන්න එකයි. රැජින කුහුඹුවන් දවසකට පැය 9ක් පමණ මෙලෙස විවේක ගන්නවා. මේ වගේ තවත් ඔබ නොදන්නා කරුණු දැනගන්න අපව ෆලෝ කරන්න.